මේ වෙනකොටත් අධ්‍යයන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දුන්න නංගිලා මල්ලිලා වෙනුවෙන් තමා අද වීඩියෝ එක ගෙනත් තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මතක ඇති මේ මාසේ 15 වන දින තමා ඕ ලෙවල් රිසල්ට් නිකුත් වෙන්න තිබ්බේ. ඉතින් ඒක කල් ගිහිල්ලා තියෙනවා සති දෙකකින් කියලා මං වීඩියෝ එකක් කරවුවා. ඊට පස්සේ මේ ළඟදී අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. මං දැක්කා වගකිව යුතු ප්‍රසිද්ධ නාලිකාවලින් දාලා තියෙනවා මේ සතියේ අන්තිමේට රිසල්ට් එක නිකුත් කරනවා කියලා. ඉතින් රිසල්ට් එක නිකුත් කරනවා නම් නිකුත් කරන්න ඉඩ තියෙන දවස් විදියට මං හිතන්නේ සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා කියන දවස් තුන පොඩ්ඩක් ඕගොල්ලෝ අවධානයෙන් හිටියොත් රිසල්ට් එක ආපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම රිසල්ට් එක එන්න කලින් කොහොමත් නිවුස් වලට වගේ දැනුවත් කරනවා. ඉතින් ඕගොල්ලොන්ට නිවුස් බලලා මේ රිසල්ට් එක ගැන දැනගන්න පුළුවන්. ඉතින් රිසල්ට් එක බලන විදිය සම්බන්ධව වීඩියෝ එකක් මං ඉස්සරහට ගේන්නම්. ඉතින් අපේ චැනල් එකට අලුත් නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ලයික් එකකුත් දාගෙන යන්න. ඔයාලට මේ වීඩියෝ එක ගැන අදහස අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් ඕ ලෙවල් රිසල්ට් බලන එක සම්බන්ධවම වීඩියෝ එකක් මං ඕගොල්ලොන්ට ගේනවා ඉස්සරහට. එහෙනම් ඕගොල්ලොන්ට ජයග්‍රාහී දවසක් වේවා.